ආයිබෝවන් සෑම දිනම සාදරයෙන් පිළිගන්නවා අදත් ඊමනි YouTube channel එකට. අද මම ඔයාලට අරන් ආවේ සම්පූර්ණයෙන්ම නොමිලේ PayPal money earn කරන්න පුළුවන් අලුත්ම වෙබ්සයිට් එකක් අරගෙන. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ වැඩ කරලා earn කරන්න පුළුවන් වගේම තමයි යාළුවනේ මේකේ ඔයාලට කිසිම investment කරන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට තියෙන්නේ නොමිලේම වැඩ කරලා earn කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම සම්පූර්ණ වීඩියෝ එක watch කරන්න. එතකොට තේරෙයි ඔයාලට කොහොමද මේකේ වැඩ කරලා earn කරන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. අද වීඩියෝ එක අරගෙන සයිට් එක තමයි මෙන්න මේ getright.com කියන සයිට් එක. සයිට් එකේ link එක මම පහළ comment section එකේ pin කරලා දාලා තිනවා වෙනද වගේම. ඉතින් ඔයාලට තියෙන්නේ පහළට ගිහිල්ලා පළවෙනි comment එකේ විදිහට දාපු link එක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි website එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේ විදිහට ආවට පස්සේ මුලින්ම ඔයාට කරන්න තියෙන්නේ register එකේ form එක පුරවලා ඔයාට මේක register වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන user name එකක් දෙන්න. user name එකක් දෙනකොට අනිවාර්යයෙන්ම ඔයාගේ නමත් එක්ක අංකයක් දෙන්න. මෙන්න මෙතන ඊළඟට තියෙනවා ඔයාලට email address එකක් දෙන්න, password එකක් දෙන්න, confirm password එක දෙන්න. මෙතන ඔයා gender එක තෝරන්න female ද male ද කියලා. මෙන්න මෙතන tick එක දාලා මෙතන let's go button එක උඩ click කරන්න. let's go button එක click කරාට පස්සේ ළඟට ඔයාලට තියෙන log වෙන්න. ඉතින් ඔයාලට තියෙන්නේ log වෙනකොට මෙතන ඔයාගේ user name එකයි password එකයි දීලා login button එක click කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාට ඔයාගේ ස්ටෙප් ටිකක් ෆලෝ කරන්න. ඉතින් ස්ටෙප් ටික ෆලෝ කරනකොට මුලින්ම ඔයාට එන්නේ ප්‍රොෆයිල් පික්චර් එක ඇඩ් කරගන්න කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ප්‍රොෆයිල් පික්චර් එක ඇඩ් කරන්න. මොකද ඒකටත් ඔයාට පොයින්ට් ප්‍රමාණයක් ලැබෙන නිසා. ඊළඟට ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාගේ නම, ගම, වයස, ඒ වගේ දේවල්. ඉතින් ඔයා ඒ ටිකත් ෆිල් කරගත්තට පස්සේ ඊළඟට පහළ තියෙන next button එක ඔබලා next කරන්න. next කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාට ෆලෝ කරන්න කීප දෙනෙක් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒ ටික ෆලෝ කරගන්න. මොකද ඒ ටික ෆලෝ කරගත්තොත් තමයි ඔයාට වෙබ්සයිට් එකට යනකොටම ඔයාට මේකේ මෙයාලා දාන ෆොටෝස් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඒ වෙලෙම ලයික් කරලා කමෙන්ට් කරලා එතනින් earning එකක් ලබා ගන්න. ඉතින් මේ විදිහට ඊට පස්සේ දැන් මම ඔයාට log වෙලා පෙන්නන්නම්. ඉතින් මම log වෙලා පෙන්නන්නම් මෙතනින්. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මුලින්ම home එක. ඉතින් home එකට යනකොට මෙතන ඔයාගේ බලා ගන්න පුළුවන් ඔයා follow කරපු කීප දෙනා ඉන්නවා. ඒ කීප දෙනා දාපු post වලට ඔයාට පුළුවන් මේ like කරගෙන comment කරගෙන යන්න. ඉතින් comment කරනකොට like කරනකොට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාගේ points කියන යටතේ ඔයාට point add වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයා මේකේ points convert කරලා ඔයා මේකේ withdraw ලබා ගන්න කියලා. ඒ වගේ තමයි ඔයාලට බලා ගන්න මේ cover photo එකත් ඔයා මෙතන හදා ගන්න. ඒ කියන්නේ ඔයා මොකක් හරි ෆොටෝ එකක් දාගත්තට පස්සේ ඒ වලටත් ඔයාට points හම්බ වෙනවා. ඉතින් ඔයාට පුළුවන් දැන් මේක earn කරන්න. earn කරන්න නම් ඔයාට පුළුවන් මෙතන තියෙන්නේ photos upload කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයාට පුළුවන් videos upload කරන්න පුළුවන්. මෙයාලා දාලා තියෙන photos වලට comment කරන්න පුළුවන්. comment කරනකොට ඔයාට point හම්බ වෙනවා. ඉතින් ඔය point හම්බ වෙන විදිය මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට බලා ගන්න ලබන්න මෙතන තියෙන මේ profile icon එක click කරන්න. click කරාට පස්සේ මෙතන තියෙනවා general setting කියලා මේක උඩ click කරන්න. මේක උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන තියෙනවා earning කියලා. මේක උඩ click කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා my points කියලා. මේක උඩ click කරන්න. මේක උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් ඔයාට points earn කරන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි. ඉතින් ඔයා post එකකට comment කරොත් point 5 ගානේ ඔයාට ලැබෙනවා. ඒ වගේම තමයි ඔයා create කරොත් post එකක් ඔයාට point 15 ගානේ ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාට react කරොත් ඕනම post එකකට ඔයාට point 5 ගානේ ලැබෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට point ලැබෙන්නේ. ඉතින් ඔයාගේ point ප්‍රමාණය මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාට convert වෙන points ප්‍රමාණය. ඒ කියන්නේ ඩොලර්ස් එකකට ඔයාට කොච්චර points ප්‍රමාණයක් අවශ්‍යද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට point 10000ක ප්‍රමාණයක් අවශ්‍යයි ඩොලර් එකක් earn කරගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාට withdraw එකක් ගන්නවා නම් කොච්චර ප්‍රමාණයක් අවශ්‍යද. ඉතින් automatically මේක convert වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා your earned point will automatically go to my earnings කියලා. මෙන්න මෙතන ඔයා click කරන්න. click කරාට පස්සේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඔයාගේ balance එක තියෙනවා වගේම තමයි මෙතන තියෙනවා යාළුවනේ ඔයාට withdraw ගන්න පුළුවන් minimum request එක ඩොලර්ස් 2ක් වුණාට පස්සේ ඔයාට ගන්න පුළුවන් ඔයාගේ PayPal account එකට. ඉතින් මතක තියාගන්න ඔයා මෙන්න මෙතන PayPal email කියන එකට ඔයා අනිවාර්යයෙන්ම PayPal එක හදපු email එක දෙන්න. ඒකට තමයි ඔයාගේ මේ withdraw එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඩොලර්ස් 2ක් වුණාට පස්සේ ඔයාට තියෙන මෙන්න මෙතන amount එක දීලා request withdrawal කෙනෙක් උඩ click කරන්න. මතක තියාගන්න කිසිම විදිහකට ඔයා VPN පාවිච්චි කරන්න එපා. කිසිම විදිහකට ඔයා වැරදි දෙයක් කරන්න එපා. එහෙම වුණොත් ඔයාට මේකේ withdraw ලබා ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයාට නම් ඕන තරම් post upload කරලා මේක ඩොලර්ස් 2ක් දවසින් වුණත් ඔයාට withdraw එකක් ලබා ගන්න පුළුවන්. හරිම ලේසියෙන්. ඒ වගේම තමයි යාළුවෝ ඔයාට මේකේ earn කරන්න පුළුවන් තව සුපිරිම ක්‍රමයක් තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන නැවතත් ඔයා මේ profile icon එක උඩ click කරන්න. click කරාට පස්සේ මෙතන නැවතත් යන්න general setting වලට. setting වලට ගියාට පස්සේ ඔයාට නැවතත් බලා ගන්න පුළුවන් මෙතන earnings කියන එක යටතේ affiliates කියලා තියෙනවා. මෙන්න මේක උඩ click කරන්න. මේක උඩ click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාට එක refer කෙනෙක් කිව්වොත් ඔයාට 0.1ක් ලැබෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා link එක. මේ link එක අරන් ගිහලා ඔයාට පුළුවන් මෙන්න මෙතනින් උනත් share කරන්න. ඉතින් යාළුවනේ Facebook share කරන්න පුළුවන්, WhatsApp share කරන්න පුළුවන්, මේ විදිහට Twitter share කරන්න පුළුවන්. ඔයාට පුළුවන් කොහොම හරි ඔයා share කරලා ඔයාට පුළුවන්
යාළුවෝ එකතු කරගෙන ඉතින් යාළුවෝ 10 දෙනෙක් එකතු කරගත්තොත් ඩොලර්ස් එකක්. ඉතින් එක්කෙනෙකුට තමයි මේ සෙන්ස් 10ක් හම්බ වෙන්නේ. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා 20ක් හොයාගත්තොත් ඔයාට ඒ වෙලෙම විත්ඩ්‍රෝ එකක් දා ගන්න පුළුවන් කිසිම ගේමක් නැතුව. ඉතින් යාළුවනේ මේක සම්පූර්ණයෙන්ම Facebook එක හා සමානයි. ඉතින් මම මේ වගේ වෙබ්සයිට් කලිනුත් අරන් ආවා. ඉතින් ඒක ගොඩක් හොඳට විත්ඩ්‍රෝ ලබා දුන්නා. ඉතින් ඔයාට පුළුවන් මේ අයත් එක්ක chat කරන්නත් මෙන්න මෙතන ක්ලික් කරලා ඉතින් මේ අය ඔන්ලයින් ඉන්නකොට ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඔයා කට්ටිය ෆලෝ කරගන්න. ඉතින් ඔයා ෆලෝ කරන විදිහට යාළුවනේ ඔයාට පුළුවන් මේකේ එයාලා දාන පෝස්ට් වලට ලයික් කරලා කමෙන්ට් කරලා earn කරන්න. ඒ වගේ තමයි මෙන්න මෙතන පැත්තෙන් බලා ගන්න පුළුවන් people you may කියන තැන ඔයාට බලා ගන්න you may know. මෙතනින් ඔයාට පුළුවන් ෆලෝ කරන්න මේ හැමදෙනාම ෆලෝ කරගන්න. ඉතින් ඔයාලා ෆලෝ කරනවා. ඉතින් ඔයාලා දාන හැම පෝස්ට් එකකටම එයාලා අනිවාර්යයෙන්ම ඒගොල්ලොත් ලයික් කමෙන්ට් කරනවා. ඒක නිසා ඔයාත් අනිවාර්යයෙන්ම ලයික් කමෙන්ට් කරනකොට ඔයාට පෝස්ට් අප්ලෝඩ් කරනකොට ඔයාට මේකේ නිකම්ම පොයින්ට්ස් ලැබිලා ඔයාට මේකේ earning එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේක වැඩ කරන් තියෙන්නේ. ඉතින් වැඩි කිසි දෙයක් කියන්න නැහැ. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා ආරෙන් පහල කමෙන්ට් කරගෙන යන්න. ඉතින් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලගේ උදව්වක් අවශ්‍ය වෙනවා. ඔයාගේ පුංචි වෙලාව අරගෙන පුළුවන් නම් අලුත් කෙනෙක් නම් පහල තියෙන subscribe button එක ඔබලා අපිත් එක්ක එකතු වෙන්න. bell icon එක තෝල් කරලා තියාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයා ගාවට හැමදාම ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් යාළුවනේ ඉතින් තවත් වීඩියෝ හමුවෙමු. සුබ දවසක් වල හැමදාටම good luck.